නෑ කියන්න කොහොමද? හෙන්රි කල්දේරා මහත්තයා දවසක් යනවා මියුසිකල් ෂෝ එකකට. මේක මං කලින් කිව්වා. හෙන්රි කල්දේරා මහත්තයා යනකොට දැන් එතුමාගේ ඇස් පේන්නේ නෑ. මේක අපි අපහාසයට කියන කතාවක් නෙමෙයි. ඇස් පේන්නේ නෑනේ. දැන් ඔන්න කෙනෙක් ඇඟේ හැප්පෙනවා. එතකොට අහනවලු කවුද? අයියේ මම එඩ්වඩ්. එඩ්වඩ් කීවේ? එඩ්වඩ් ජයකොඩි. ආ එඩ්වඩ් මල්ලි. සිරියහනේ ලනු ඉහිරේ සුසුම් හෙළන රෑ කියන්නේ මල්ලි දේ මල්ලි. කියලා ඇවලු. ගන්න බං. ඔව් මං තමයි. යන්නම් මල්ලි. දැන් ඊට පස්සේ ඔන්න දැන් ටික දුරක් යනවලු. ඔව් මේ මං හිතන්නේ මචං දැන් අපි බ්ලැක් ලේබල් එක ජින් එක මාර කලවම් වෙච්ච නිසා යනකොට තව එක්කෙනෙක් හැප්පෙනවලු. නලු කවුද? අයියේ මම නිහාල්. නිහාල් කිව්වේ. මේ මෙහෙම. නිහාල් නෙල්සන්. ආ නිහාල් මල්ලි. එපා එපා මස් කන්නට කිරි අම්මාගේ කියන්නේ මල්ලි දේ මල්ලි. ඔව් ඔව් මං තමයි. යන්නම් මල්ලි. ගියා. ගියාම ටික දුරක් ගියාම ටිකක් වේගෙන් ඇඟේ හැප්පුණලු එකෙක්. කවුද? යව් යව් මම ගහන්නේ බල්ටි මං බොන්නේ ප්ලේන්ටි. හා හා මගේ නම ෆිල්ටි. ආ පිල්ටි පුතා. නිසම්සෙලටි කතා කරලා පළල් දොරෙන් ඇතුල් කෙරුවේ මල්ලි දේ මල්ලි. ඔව් ඔව් පිල්ටි මං තමයි. යන්නම් මල්ලි. කියලා. ගියා.